කොහොමද පුංචි යාළුවනේ වණක්කම් උංගල් සුහම් මෙප්පඩි ඔයාලගේ සැපසනීප කොහමද අද මම කියා දෙන්න යන්නේ අපේ පවුල ගැන මම කියා දෙන්න යන්නේ අපේ පවුලේ සමාජිකයෝ හඳුන්වන දෙමළ නම් අපේ පවුල එංගල් කුඩුම්බම් එංගල් කියන්නේ අපේ කුඩුම්බම් කියන්නේ පවුල තාත්තට කියන්නේ දෙමළෙන් අප්පා අම්මට කියන්නේ දෙමළෙන් අම්මා ආච්චිට කියන්නේ පාටි සීයාට කියන්නේ පාට්ටන් අයියට කියන්නේ අන්නා අක්කට කියන්නේ අක්කා නංගිට කියන්නේ තංගයි මල්ලිට කියන්නේ තම්බි එතකොට මම කියලා කියන්නේ නායි අපේ පාසලේ ඉන්න අයට දෙමළෙන් කියන හැටි බලමු එංගල් පාඨශාලයි අපේ පාසල අපේ කියන්නේ එංගල් පාඨශාලයි කියන්නේ පාසල විදුහල්පතිට කියන්නේ දෙමළෙන් අධිපර උතුම ආසිරිය බහුපාසිරිය පන්ති බාල ගුරුතුමා ගුරුතුමිය ආසිරියයි සිසුවා මානවයි සිසුවිය මානවි දැන් ඕගොල්ලන්ට මතකද මේ වචන ටිකත් ඔයගොල්ලෝ පාඩම් කරගන්න මගේ කලින් දෙමළ පාඩම් ඔයගොල්ලන්ට channel එකේ බලා ගන්න පුළුවන් ඔයාලා හැමෝටම සුබ දවසක් වණක්කම්